මොකද බං ඔය වෙලා තියෙන්නේ? පොඩි ඇක්සිඩන්ට් එකක් වුණා බං. ඔය නම් ඇක්සිඩන්ට් එකක් වෙලා වෙන්න බෑ. මොකෙක් හරි ඇවිල්ලා නිල් වෙන්න දීලාද කොහෙද ඔය? කෑ ගහන්න එපා බං, ගෙදරටවත් කිව්වේ නෑ මං සීන් එක. මං කිව්වේ බයිසිකලෙන් වැටිලා කියලා. හරි ඇත්තට මොකද්ද උනේ කියන්? උඹ දන්නවනේ මට අර ඊයේ පෙරේද කෙල්ලෙක් සෙට් වුණේ. ඔව්. මං ඒකිත් එක්ක පෙරේද රෑ පොඩ්ඩක් මැසේජ් කරා. හ්ම්. මට පොඩි සීන් එකක් තියෙනවා බං. මගේ ආදරේ රෑට පොඩ්ඩක් වැඩි වෙනවා. ඔව් හරි හරි කියහන්කෝ කියහන්. මං ඒකිට හරි ආදරෙන් ලස්සන මැසේජ් එකක් යවුවා. මොකද්ද යවුවේ? සසරෙම එකටම කියලා බං. සසරෙම එකටම ඉතින් ඒක ඇති වැරද්දක් නෑනේ. ඒක පොඩ්ඩක් එහෙ මෙහෙ වෙලා ගිහින් තියෙන්නේ බං. සරමෙම එකට එමු කියලා. අයියත් එක්ක ඇවිල්ලා බං ගැහුවේ. මට ජරයා කියලා. අයියෝ පාපෝ. බලහන් මගේ හැටි.